බුද්ධ පූජාව අරන් යන්නේ කකුල් දෙක අස්සේ තියාගෙන. බුද්ධ පූජාව කකුල් දෙක අස්සේ අප්පච්චි. මං දැකලා තියෙනවා මේ ස්කූටර් තියෙන ගෑනු රටක ආපු වාහනේනේ ඔක. ස්කූටර් තියෙන අම්මන්ඩිලා කරන්නේ දානේ අරන් යන්නේ අර ස්කූටරේ කකුල් තියාගන්න පාපුවරුව තියෙන්නේ. පාපුවරුවේ දාන එක තියලා බොලන්. මෙවුන් ඒකට උඩින් ඉඳගෙන මං මේ සහතික කාරණාව කියන්නේ. පාපුවරුවේ දාන එක තියලා මෙවුන් ඒකට උඩින් ඉඳගෙන කකුල් දෙකට හිර කරගෙන මේන් අරන් එනවා පන්සලට දාන. පණුවෝ නේද බොලන් ගහන්නේ. මෙදා පාර ගෑනු කොම හරි තියෙනවා ලබන ආත්මෙ නම්. ගෑනු කොමවත් නෑ. පිරිමි කොම හම්බුනේත් නැත්තේ පෙර කරපු අපරාධයකට. මං ඒක බණ කියාගෙන යද්දි මගදි මට අමතක වුණොත් කියාපන් ධම්මික. මගදි අමතක වුණොත් කියාපන් මං ඔක විස්තර කරන්න ඕනෑ මේ උන්දලාට. මගේ පොඩි තරහක් තියෙනවා මේ උන්දලත් එක්ක. ඒ හින්දා මං ඔක කියන්න ඕනේ. ඒ හින්දා මට අතරමඟදී අමතක වුණොත් බැරි වෙලාවත් හාන්දුන්නේ අරක කියලා හරි කියපන්. එතකොට මට මතක් වෙනවා. පින්නතුනි, ආ මිථ්‍යා දෘෂ්ටික එක තැන පල් වෙන ගති. වන්දනා කරන්න ඕන, පූජා කරන්න ඕන, පුදන්න ඕන දේ තියෙද්දි මිථ්‍යා දෘෂ්ටික ඇබ්බැහි වෙච්චි නොමනා ගති පැවතුම් වල අපි එල්බගෙන ඉන්නවා. මේ ලෝකේ දකින්න යන්නේ නෑ. අලුත් ලෝකයක් අපිට පේන්නේ නෑ. සත්‍ය අවබෝධයට එන්නේ නෑ. පෝතුජ්ජනිකෝ පව් සිතුවිලිමයි පහළ වෙන්නේ. අර අන්තවලට වැටිච්චාම කාම සුඛල්ලිකානු යෝගයේ ඔබ ඉන්නේ. අත්තකිලමථානුයෝගය ගැන කතා කරන්න ඕනේ නෑ. ඒ කාම සුඛල්ලිකානු යෝගයේ ඉන්නකොට පව් සිතුවිලිමයි පහළ වෙන්නේ. පව්කාර වැඩමයි කරන්න හිතෙන්නේ. අපේ රටේ මේ කොච්චර බණ කිව්වත් යතිවර ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලා රට පුරා ධර්ම දේශනා පවත්වනවා. විහාරාධිපති ස්වාමින් වහන්සේලා ඇතුළු ගෞරවනීය මහ සඟරුවන නිතිපතා විහාරයේ වැඩ ඉඳගෙන ඔබේ කුදු මහත් ආගමික කටයුත්තේ නියැලෙමින් ධර්මෝපදේශයන් දෙනවා. ඒ කෙසේ වෙත දැහැමි සත්පුරුෂ පාපයෙන් තොර සමාජයක් අපිට නෑ. දවසින් දවස ඇවිලෙන සමාජයක් තියෙන. දැවෙන පිච්චෙන දුකම ලුහු බඳින සමාජයක් තියෙන. ඉස්ලාමීය වශයෙන් ඒ ඇත්තෝ පල්ලි වල බණ කියනවා, සමාජයේ බණ කියනවා. හින්දු භක්තිකයෝ කෝවිල් වල සමාජයේ බණ කියනවා. කතෝලික ඇත්තෝ පල්ලියේ සමාජයේ බණ කියනවා. බෞද්ධ ඇත්තෝ ගෞරවනීය යතිවර ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලා ඇතුළු විද්වතුන් මේ පන්සල් කේන්ද්‍ර කරගෙන, ගම්මාන කේන්ද්‍ර කරගෙන, විවිධ ආයතන කේන්ද්‍ර කරගෙන බණ දහම් උගන්වනවා. ආගම් තුනකුත් බෞද්ධ දර්ශනයත් මේ රටේ පැවතුනත් කුඩු අඩුද නෑ? අරක්කු අඩුද නෑ? ගංජා අඩුද නෑ? දැන් අර අපේ ගංජා නෙමෙයි, කේරළ ගංජා පුතා. කේරළ ගංජා. ගෑණියක් මේ ළඟදී අරන් එනවා. මෙහෙම ඇඟට තියලා බැඳලා පුතා ඉස්සෙල්ලා ගංජා. ගංජා ඇඟට තියලා බැඳලා ඒකට උඩින් ඇඳුම් ඇඳලා මෙවුන්ද හැඩ වැඩ වෙලා එනවා සම්භාවනීය උත්තම කාන්තාවක් වාගේ. හොයන්න බෑ පුතා. ඒත් ශ්‍රී ලංකා පොලිසිය උකුසු ඇස් තියෙන යහපත් නිලධාරියෝ ඉන්නවා. ඇල්ලුවා පස්සේ වික්කා වුණත්, පස්සේ වික්කා වුණත් පුතා පනින්න බෑ. උකුසු ඇස් තියෙනවා, අල්ලනවාමයි. හැබැයි ඒ අය අල්ලව්වට ඉහළ ඉඳලා නීතිය පහළට එනකොට පුතා අල්ලපු එකා වැරදි වෙනවා. අල්ලපු එකා වැරදි වෙනවා. සමහර විට ගංජා නෙමෙයි පාවට්ටා තිබ්බේ. අර කිගේ කොන් දෙකක් උමට බැඳගෙන ගියපු. පාවට්ටා තිබ්බේ කියන තැනට එනකන් එයි.. එහෙම ශ්‍රී ලංකාවක් හදලා තියෙන්නේ. අපේ තියෙන්නේ පුතා ප්‍රාථමික පව්කාර ගතිමයි. කියන්න ගියොත් බොහොමයි, එළි වෙනකන් කියන්න තරම්. අනරියෝ උතුම් නොවන මිනිස්සු වෙනවා පුතා. කම් සැපෙහිම ඇලුනොත්, ශරීරයට සැප දෙන්නම මහන්සි ගත්තොත් උතුම් නොවන මිනිස්සු වෙනවා. ඔයාලා සැප දෙන්න ගිහිල්ලා දැන් අත්තම්මලාට සෑහෙන වයසයි. අවුරුදු අම්මලාට 70ක් විතර, 70ක් වගේ පෙනුම්. අද කී දෙනෙක් විතර වඳින්න ඇද්ද අම්මලාට උදේ ඉඳලා? එකෙක්වත් නෑ, එකෙක්වත් නෑ. මං දන්නවා. මේ උන්දලාට වැන්දෙම නෑ. බලන්නකෝ උත්තරීතර බව මේ. අපේ හාමුදුරුවන්ගෙන් අහන්නකෝ. මාත් ඇවිල්ලා දන ගහලා වැන්දා අපේ හාමුදුරුවන්ට දැන්. පොඩි හාමුදුරුවෝ ඇවිල්ලා දන ගහලා වැන්දා මට. ඔබ අද දවස පුරාවටම මේ ගෞරවනීය ස්වාමින් වහන්සේලාට දන නමා පසඟ තියා වන්දනා කළා. ඊයේ මා ගිරිඋල්ලේ ධර්ම දේශනාව පවත්වන වෙලාවේ 4500ක් සෙනඟ සාදු හඬ තල තලා වන්දනා කරා. අද උදේ තඹුත්තේගම ගුරුගම විද්‍යාලයේ බණ තිබුණා. ඒත් පුතා සිය ගාණක් මිනිස්සු වන්දනා කළා. අද මේ ගලෙන් බිඳුනු වැවට ඇවිල්ලා ඇතුල් වෙච්ච තැන ඉඳලා සාදුකාර පවත්වමින් වන්දනා කළා. තවද ඉවරයක් නෑ, පන්සලට යනකම් වන්දනා කරනවා අම්මා මහ රෑත් එක්ක. බලන්න. අපි ඔය සැප ගොඩෙන් චුට්ටක් මෙහාට ආපු ටිකට වන්දනාව ලැබෙන තරම්. සැපෙන් අත මිදලා මෙහෙට ආපුවාම වන්දනීයයි. සැපෙහි ඇලෙන්න ඇලෙන්න කොච්චර වැඩ කෙරුවත් වන්දනා නෑ අම්මා. ඇයි අපි රාගික කෙලෙස් බර ලෝකේ ආසාවන් තෘප්ත කරමින් යනකොට අනිත් අයට පේනවා මේ උන්ද වන්දනා කරන්න හොඳ. මේ උන්ද වන්දනා කරන්න හොඳ නෑ වාගේ පේනවා. ඒකට හේතුත් තියෙනවා ඇත්තටම. ඔවුන්දලා හරියට බොරු කරනවා. මං එකක් කියන්නද? මං මේවා කියන්නේ හැබැයි හදාගන්න. මං මේවා කියන්නේ හදාගන්න. ඔයාලා ගිය පොයට සිල් ගත්තනේ. වෙසක් පොයට වෙසක් කියලා ඒක මෙවුන්ට පිස්සු හැදිලා බක් මහට දාලා තිබ්බේ. දෛවඥයෝමනේ ලංකාවේ ඉන්නේ පුතා. උදේ පාන්දර රූපවාහිනී නාලිකා ටික දාන්නකෝ. මල කරුමක්කාරයෝ මිනිස්සුන්ට කියන ජාති. ඔව් එළියට බහින්න එපාලු මේ හෝරාව හොඳ නෑලු. එළියට බහින්න හොඳ නෑලු, හෝරාව හොඳ නෑලු පුතා. ඈ ඒ වෙලාව ගැලපෙන්නේ නෑලු. ඉතින් 7:15 ඉස්කෝලේ පටන් ගද්දි එළියට බහින්න නැතුව ඉඳලා හරියනවද පුතා? එතකොට ආහාරෙන් නෝපෙනේ. ආහාරෙන් නෝපේ වැටෙනවා. සමහර ආයතන වල නම් පුතා හෝරාව බලලාමයි යන්නේ මං දන්නවා. 7:15 යන්න ඕනෑ කා යන්නේ 8ට 9ට. රාජකාරී ආයතනේ. 9ට එන්න ඕනෑ මිනිහා එන්නේ 10ට. නේද? කුසීකර්ම පර්යේෂණ සහකාර ඔය වලලා ආපු ඇට අරවා මෙව්වා ඔක්කොම බලලා නේ එන්නේ. ඒ එනකොට ගොවි ජන සේවායකට එනකොට සෑහෙන්න වෙලා යනවා. ඇයි අරු පර්යේෂණ කරලා නේ එන්නේ? වල දාපු ඇට ආහාරේ මේ තියෙන ඒවා. ඒ හින්දා වෙලා යනවා. ආන් එහෙම ගිහිල්ලා ඇවිල්ලා හොරට පඩිය අරගෙන කන අප්පලා රාජ්‍ය සේවයේ බොහොම ඉන්නවා. ඒ වාගේ තරහතිරමක් නැතුව. ඒ වාගේ අයට වන්දනා නෑ පුතා. දැන් ඉස්සර නම් අපේ ගුරුවරයෙක් දැනට හම්බ වුණා වුණත් මට මං පැවිදි වෙලා ඉන්න නිසාවෙන් ගුරුවරු මට වඳිනවා. මං අත් දෙකෙන් අල්ලගෙන මට වෑවෙන්නේ නැතුව යනවා සමහර ගුරුවරු වඳිනකොට පුතා. අත් දෙකෙන් අල්ලගෙන මං හිට ගන්නවා. මං හදවතින් ඔවුන්ට මාගේ ගුරු භක්තිය පුදා මා මෙතෙන්ට එන්න අරගෙන ආපු, මට මේ ලෝකය පාදාපු, මගේ ඇස් පාදාපු, ගිහි කල මට දැනුම දුන්නු, පැවිදි කල මට දැනුම දුන්නු උත්තම ආචාර්යවරුන්ට මා හදවතින්ම ගරු කරනවා. ඔවුන් වන්දනා කරනවා. ඔවුන්ගේ ගුරු භූමිකාව. ඒක පින්වතුනි අපිට තියෙනවා. නමුත් අද ගුරුවරුන්ට වඳින්නේ නෑ ගොඩක් දෙනෙක්. ඇයි ඉස්කෝලේ උගන්වන මිනිහාමයි ටියුෂන් එකෙත් ඉන්නේ. ටියුෂන් එකේ අයියයි මල්ලි වාගේ පුතා. ඊට පස්සේ ඉස්කෝලේට ආපුවාම ඒත් ඒ මිනිහාමයි. කුලියට උගන්වන්න ආපු මිනිහට වඳින්නේ නෑ තමා. ඇයි සල්ලි දීලානේ ගත්තේ. සල්ලි දීලා ගත්තේ වන්දනා කරන්න ඕනේ ණය නෑ. ණය නැති හින්දා ගරු නෑ. ගුරු භූමිකාව කැලේ විසි වුණා පුතා. මේ ඇත්ත කාරණාව මම මේ කියන්නේ. අපේ සංඝ සමාජයට තිබිච්ච වටිනාකමත් අපේ හාමුදුරනේ ඕකමනේ කෙරුවේ. හාමුදුරුවරු ඉරට්ටයක්වත් පාවිච්චි කරලා නැති සම්බුද්ධ ශාසනය. මිනිස්සු හීලෑ කරන්න, මිනිස්සුන්ට දැනුම දෙන්න, මිනිස්සුන්ට ආකල්ප දෙන්න, මිනිස්සු නිර්වාණයට අරන් යන්න ලොවුතුරා බුදුරජාණන් වහන්සේ ඇතුළු ඔය මහරහතන් වහන්සේලා සංඝ පෙරපාලිය කවදාක්වත් ඉරට්ටයක්වත් පාවිච්චි කරලා නැහැ. දැන්නේ පුතා මේ දඬු මුගුරු අරන් පාරට බැහැලා ශාසනයේ නාමෙන් ශාසනය රකින්න, ජාතියේ නාමෙන් ජාතිය රකින්න කියලා දඬු මුගුරු අරන් පාරට බැහැලා ගහ ගන්නවා. ඉන්ටර්නෙට් එක හරහා ලෝකය පුරාවට යනවා අන්තර්ජාලෙ. ඒ ෆොටෝ වල තියෙන්නේ ගිහියෝ නෑ, හාමුදුරුවරු තමා පුතා ගහන්නේ, බිඳින්නේ, කඩන්නේ, කොටන්නේ. අනවශ්‍ය අර ඒකේ තිබ්බ රූප රාමු ඒගොල්ලෝ අයින් කරලා අයින් කරලා අයින් කරලා ඕනෑම එව්වා ටික අරගෙන ලෝකෙට දැම්මා. ලෝකෙ මිනිස්සු හිතුවා ත්‍රස්තවාදියෝ ජාතියක් කියලා පුතා. හාමුදුරුවරු ත්‍රස්තවාදියෝ කියලා හිතුවා. දැන් ඔය රටකින් රටකට අපිට යනකොට තේරෙනවා අතීතයේ තිබ්බ ගෞරවනීය භාවය ලෝක ජනයා අතරේ අපට අඩු වෙලා තියෙනවා. ඒක කැඩිලා බිඳිලා විනාශ වෙලා තියෙනවා. ඒක ඒ විතරක් නෙමෙයි පුතා. ලංකාවෙත් එහෙම. පූජනීය වෙලා නෑ. ඇයි? කොළ පාට වේදිකාවේ ඉඳලා කියනවා කොළ පාට හොඳයි කියලා. කවුද කහ පාටයි කියන්නේ මේ? කහ පාටයි කියන්නේ කොළ පාට වේදිකාවේ ඉඳලා කොළ පාට හොඳයි කියන. නිල් පාට වේදිකාවට කොටසක් ගොඩ වෙලා කියනවා නිල් පාට හොඳයි කියලා. රතු පාට වේදිකාවට කොටසක් ගොඩ වෙලා කියනවා රතු පාට හොඳයි කියලා. දැන් මිනිස්සු මේ පෘථග්ජන කෙලෙස් බර දායක ස්වභාවයේ ඉන්න මිනිස්සු මේ පක්ෂ පාට වලට බෙදිලා ඉන්නේ. දැන් වන්දනා කරන්නේ කාටද? මට කියන්න උතුම් ආර්ය මහා සංඝරත්නය කියලා වන්දනා කරන්නේ අර කොළ පාට වේදිකාවේ අයටද? රතු පාට වේදිකාවේ අයටද? නිල් පාට වේදිකාවේ අයටද? දැන් ඒගොල්ලෝ කියනවානේ මේගොල්ලෝ හරි අරගොල්ලෝ වැරදි කියලා. එහෙම පව් ගමනක් අපේ නායක හාමුදුරනේ මේ සමාජය ඇතුලේ නිර්මාණය කෙරුවා. පක්ෂ පාටවලට බෙදීම නිසා භික්ෂු සංස්ථාවත් අර පූජනීයත්වයෙන් පහතට වැටුණා. ඡන්දෙට ඉදිරිපත් වෙන්න කියලා ඡන්දෙ ඉල්ලන්න කියලා මොන ත්‍රිපිටකේ කොතනද තියෙන්නේ කියලා මට පෙන්වන්න කියන්නකෝ ඇවිල්ලා. මහානායක හාමුදුරුවරුන්ට හරි කමක් නෑ මට එන්න කියලා දන ගහගෙන වර පෙන්වන්න කියලා කිව්වොත් මං ගලෙන් බිඳුනු වැවේ ඉඳලා දන ගහනවා පුතා මල් වත්තටම. ගලෙන් බිඳුනු වැවේ ඉඳලා අස්ගිරියටම මං දන ගහනවා ත්‍රිපිටකේ කොහේ හරි හාමුදුරුවරුන්ට ඡන්දෙ ඉල්ලන්න කියලා තියෙනවා නම්. නෑනේ. එතකොට ඒ ශාසනයට නැති එකක් කරන්න හදනකොට මහා නායක හාමුදුරුවරුන්ට බැරිද පුතා සිවුර ගලවලා තියලා ගෙදර පලයන් කියලා රාජ්‍ය මැදිහත් වීම අරගෙන මේ පවිත්‍ර සංඝ සභාව සංඝ සමාජය කිලිටි කරන එකාට දඬුවමක් දෙන්න පුළුවන් වෙන්න එපා. ඒකට නෙමෙයිද පොඩි හාමුදුරනේ අධිකරණ සංඝ නායක පදවි දීලා මේ ශාසනය නිර්මල කළේ. ඒකට නේ කළේ. අහන නඩුවක් නැත්තම් මොකටද පුතා අධිකරණ සංඝ නායකකම් ඕන්නේ. මේ හැම එකක්ම පුතා කෙලෙසිලා ගියා. හේතුව තමයි මේ සැප දෙන්න ගිහිල්ලා ජීවිතවලට. ඒකෙන් අර පූජනීය බව, වන්දනීය බව ගිහි සමාජයේ ඔය ඇත්තෝ ගාවත් අම්මට වන්දනා කරන, තාත්තට වන්දනා කරන, ආච්චිට වන්දනා කරන, සීයාට වන්දනා කරන ගතිය නෑ. ඉස්සර අපේ ගෙදර අක්කණ්ඩිටයි අයියන්ඩිටයි දෙන්නටත් දන ගහලා වඳිනවනේ. අක්කණ්ඩිට අයියන්ඩිට දන ගහලා වඳිනවා. එහෙම පූජනීයයි වැඩිමහල් සහෝදරයා සහෝදරිය. ඒ ගුණ තිබ්බා. ඒ ගුණ අද නෑ. හේතුව රාගික කෙලෙස් බර ලෝකේ අපි සැප සම්පත් පතා වෙහෙසුණා මිසක් ආධ්‍යාත්මය ගැන හිතුවේ නෑ පුතා. ඒකෙන් පරිහානියට ගියා. අවසාන කාරණේ බුදුහාමුදුරුවෝ අනුදැන වදාරනවා පින්වතුනි, කම් සැප දෙන්න ගියපුවාම, සැප දෙන්න ගියපුවාම, සැපය නැමැති අන්තයට වැටුනහම අපිට අනත්ථ සංහිතෝ අනර්ථයමයි සිද්ධ වෙන්නේ මේ මෙලොව දිවි ගමන පුරාවටත් සංසාර ගමන පුරාවටත්. ඒකෙන් අත මිදෙන්න නම් බුදුහාමුදුරුවෝ අනුදැන වදාළා අත්තකිලමථානුයෝගයත් කාම සුඛල්ලිකානුයෝගයත් කියන අන්ත දෙකම අතැරලා මැද මාවතේ ගමන් කරන්න කිව්වා. ඒ මැද මාවතට නමක් තියෙනවා. ඒකට කියනවා ධර්ම මාර්ගය කියලා. ඒ ධර්ම මාර්ගයේ පුතා මං තීරු 8කින් යුක්තයි. වන් වේ පාරක් තියෙන්නේ. බුදුහාමුදුරු හදලා තියෙන්නේ වන් වේ පාරක්. පුතා එක අතට තියෙන්නේ යන්නමයි. ආපහු එන එව්වා නෑ. හැප්පෙන්නේ නෑ පුතා. මහින්ද මහත්තයා හදාපු අර සුන්දර පාරවල් වල තියෙන්නේ 4යි පුතා. මේකේ 8යි. මේකේ 8ක් තියෙනවා. අරකේ තියෙන්නේ යෑමට සහ ඒමට. මේකේ යෑමටම 8යි. යන්න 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 ඉදිරියට ඒ මාර්ගයෙහි හැප්පෙන්නේ නෑ, පෙරලෙන්නේ නෑ, ගැටෙන්නේ නෑ, රිදෙන්නේ නෑ. සැප, සතුට, සැනසීම, නිදහසමයි උරුම වෙන්නේ. ඒ මං තීරු අට තමා සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. මේ අටෙහි ගමන් කරන්නයි ඕනන්නේ. ඒ නිසා මං අද ඔබට මේ දම්සභා මණ්ඩපයේදී කියන්න හදන්නේ අර කියන අන්තයන්ගෙන් අත මිදී ධර්ම මාර්ගයෙහි ඇලී ඒ ඔස්සේ ගමන් කරන්නට අවැසි ප්‍රඥාව නිර්මාණය කරගන්න. වෙස් වලාගෙන ගෙවෙන මේ හොර ජීවිත වලින් අත මිදෙන්න කියලා මං කියන්නේ. හොර ජීවිත. අපි ගාව හොර ජීවිත තියෙන්නේ පුතේ. ඇත්තටම. කාලා රස මුසු භෝජන කරපෙම් ගාලා සුවඳ ඇති සඳුනුත් මනරම් ලාලාභරණ රිසි ලෙස සැරසුම් පාලා ගිය වැනි බහුරු කෝලම්. කෝලම් අම්මා. බහු රූ කෝලම්. බහු කිව්වේ බොහෝ, රූ කිව්වේ චරිත, කෝලම් කිව්වේ රඟපාන. බොහෝ චරිත රඟපාන. ගැටවර චරිත, ළමා චරිත, තරුණ චරිත, මැදියම් චරිත, මහලු චරිත, මව් චරිත, පිය චරිත, දූ චරිත, පුත් චරිත, සොයුරු චරිත, සොයුරියන්ගේ චරිත, නැන්දාගේ චරිත, ලේලිගේ චරිත, මාමාගේ චරිත, බෑනාගේ චරිත, බිරිඳගේ චරිත, සැමියාගේ චරිත, විවිධ චරිත රඟපානවා. සමස්ත ලොවුතුරා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ භික්ෂු චරිත, භික්ෂුණී චරිත, උපාසක චරිත, උපාසිකා චරිත බෞද්ධ සමාජය ඇතුලේ ගත් කල. හැබැයි ඔය චරිතයට අපි සාධාරණ රංගනයක් ඉදිරිපත් කරලා තියෙනවා. සාධාරණ එකක් නෑ නේද අම්මා? සාධාරණ එකක් රඟපාලා නෑ අම්මා. වෙස් වලාගත්ත බොරු චරිතයක්. අපේ හාමුදුරනේ මං පෝය දවසේ බණ තුනක් කිව්වා. එකක් සාලියපුරට එහා පුවර සංකුලමේ. දෙවෙනි එක ගලේවෙල නගරයේ තියෙන විහාරස්ථානය. තුන්වෙනි එක කුලියාපිටිය. මං පාරෙම තමා වැඩි කාලයක් හිටියේ. මං බලාගෙන ගියා බෞද්ධයෝ වෙසක් සමරනවා. ඔක්කොම පුතා බොරු කෙරුවේ. නිවාඩු දින සැමරුමක් කළා මිසක් ලොවුතුරා බුදුහාමුදුරුව කෙරෙහි බුද්ධ ගෞරවය, ධර්මය කෙරෙහි ධර්ම ගෞරවය, මහා සංඝරුවන කෙරෙහි සංඝ ගෞරවය උපදවාගෙන බුදුත මගුල සමරාපු වෛශාඛ්‍ය මහා මංගල්‍යයක ඇලිච්ච ඇත්තෝ මං දැක්කේ නෑ. සට කපට කෛරාටික මෙවුන්දලා විවිධ ප්‍රීති සාද පවත්වන එක තමයි අපේ ඇහැට කනට දකින්න විඳින්න ලැබුණේ. මට කියන්න ඔයාලා වන්දනාවේ ගියා බහුතරයක් මේ ඉන්න අයගෙන්. ඒ ගියපු වෙලාවක කොහේ හරි තැනක දැක්කද මේ වාගේ සුවිශාල පිරිසක්? බලන්නකෝ. විහාරස්ථ සියලුම පරිසරයම අපේ හාමුදුරුවනේ සෙනගෙන් පිරිලා. මේ වාගේ විශාල පිරිසක් එකතු වෙලා ලොවුතුරා බුදුරජාණන් වහන්සේ ලොව පහළ වූ ඒ උතුම් බුදු තෙමඟුල සිදු වුණු පින්බර පෝය දවසේ බණක් අහනවා දැක්කද? මට කියන්න ලංකාවේ වන්දනාවේ ගියපු ඇත්තෝ නෑ. වන්දනා කරන්න නෙමෙයි ගියේ. මං දන්නවා. සමහරු ගියේ විනෝද වෙන්න, කණ්ඩ බොණ්ඩ, නටන්න ගයන්න දඟලන්න මිසක් බුද්ධ ගෞරවයෙන් බුදුන් වඳින්න ගියේ නෑ. ධර්ම ගෞරවයෙන් ධර්මය ඉගෙන ගන්න අනුගමනය කරන්න ගියේ නෑ. සංඝ ගෞරවයෙන් සංඝයා වහන්සේ වන්දනා කොට අවවාද අනුශාසනා ලබන්න දැක්මකින් නෙමෙයි ඔබ ගියේ කියලා මා දන්නවා. ඒ විතරක් නෙමෙයි නාකි මෙවුන්දලාද කෙරුවේ බොරුව. අපේ හාමුදුරනේ උදේ සිල් ගන්න ඇවිල්ලා මෙවුන්දලා සිල් ගන්නකොට කිව්වා අජ්ජ ඉමංච දිවසං උපෝසථං උපෝසාමි අට්ඨංග සමන්නාගතං සීලං සමාදියාමි. කිව්වා නේද? කිව්වා. ඒකොල්ලා උදේ උපාසක දානය ගෙනාවා වැළඳුවා. ගිලන්පස දානය ගෙනාවා වැළඳුවා. දවල් උපාසක දානය ගෙනාවා වැළඳුවා. දෙකට ගිලන්පස දානය ගෙනාවා වැළඳුවා. තුනට මෙවුන්දා පැන්නා. වේල් හතර. වේල් හතර වැළඳුවා. තුනට පැන්නා. ඉර තව පුතා මෙහෙ. ඉර තව මෙහෙ. උදේ කිව්වා අම්මලා උදාගිරි පර්වතයෙන් සූර්යයා මුදුන් වූ තැන සිට අවදි වූ තැන සිට අවරගිර පර්වතයෙන් සූර්යයා සැඟවී යන තුරු මා මේ අෂ්ටාංග උපෝසථ සීලය සමාදන් වී ප්‍රතිපත්ති ගරුකව රකින්නට දිවුරුම් දෙමි. එහෙම කියාපු මෙවුන්දලා තුනට පැන්නහම යන්නේ නිවනටද අපායටද? අපායට. පෙනි පෙනි යනවා අප්පා. උන්දලා දන්නවා යන තැනත්. එහෙම දැන දැන මෙවුන්දලා සැපට තියෙන පෙරේත කොමට වැටුණට කමක් නෑ දුකට. ඒක නෙමෙයි. ඒකම.